ඩයිනෝසර් අම්මා කෙනෙක් පැටව් තුන්දෙනෙක් අරගෙන යනවා. හැබැයි තව මොකද්ද කොළ පාට ගුලියකුත් තියෙනවා. ඔය කොළ පාට ගුලිය අපේ යාළුවෝ වෙන්න ඇති. හැම දෙයක්ම කිව්වේ සලකුණු වලින්ද? අනේ නෑ විකාරද? මං කලින් මේගොල්ලෝ එනවා දැක්කා. හලෝ. දැන් මට මේ කතා කරන්න වෙලාවක් නෑ. ඔව් බිසි, මං මේ මැරිච්ච සතෙක් හොයනවා. <laughs> ඔව් ඒගොල්ලෝ මගේ පස්සෙන්මයි. එයාලා හිතන් ඉන්නේ මට පිස්සු කියලා. දැන් අපි මේ මරණේ සානුවට ඇතුල් වෙන්න හදන්නේ, සිග්නල් නැතුව කට්ටිය මැසේජ් එකක් තියන්න. හරි හරි, ඉතින් මාත් එහෙම තමයි. ඔයාට තේරෙන්නේ නැද්ද? තියන්න. බයි බයි. හරි දැන් මගේ පස්සෙන් එන්න. බං ඔයාගේ මොලේ අවුල් වෙන්න ගත්තේ කොයි කාලෙද? මීට මාස 3කට කලින් මං දවසක් උදේ ඇහැරෙනකොට අන්නාසි ගෙඩියක් කසාද බැඳලා. ඒක කැත අන්නාසි ගෙඩියක්. ඒත් ගතිගුණ හරි හොඳයි. නන්නන සීයලගේ ප්‍රේමතියේ.